මගේ ආදරණීය චූටි පුතා වෙත. කාලය ගතවන ඉක්මන මගේ චූටි පුතා අපි ළඟට ඇවිත් අවුරුදු 2ක්වත් වුණා. දැන් නම් හරිම ලෝභයි මට. හෙමින් හෙමින් ලොකු වෙන්න මගේ පුතේ. ඔයාගේ හුරතල් එක්ක කාලය ගත වෙනව දැනෙන්නෙම නැහැ. හරිම පුංචි දඟ පැටියෙක් ඔයා දැන් නම්. ඒ දඟකාරකම් ගැන කියන්න මේ පුංචි කාලය නම් මට මදි. හුරතල් කතා කියමින් අම්මි ළඟම දැවටෙනකොට මට තව වෙන මොනවද? ඔයා තමයි අපේ පණ. ඔයාගේ ලෝකෙ ලස්සන කරන්න අම්මිට පුළුවන් හැම කැපකිරීමක්ම කරනවා. ඔයාගේ චූටි මූණේ ලස්සනම ලස්සන හිනාව හැමදාම දකින්නයි අපිට ඕනේ. ඔයා හෙමින් හෙමින් ලොකු වෙන විදිහ අපි හැමෝම ආදරෙන් බලාගෙන ඉන්නේ. හැමෝම කිව්වේ ඔයාගේ අම්මා අප්පච්චි සීයලා දෙන්න ආච්චිලා දෙන්න මාමලා නැන්දලා වගේම අපේ සන්ෆ්ලවර් පුංචි පවුලේ නැන්දලා මාමලත් ඔයාගේ දඟකාරකම් දිහා බලලා සතුටු වෙනවා. අම්මිව අදටත් හයියෙන් අල්ලන් ඉන්නේ මේ හැමෝම. ඒක නිසායි ඇසට කඳුළක් නැගෙන හැම මොහොතකම ඔයා දිහා බලලා සැනසීමක් ලබන්නේ. මේ ගෙවන දවස් හරිම දුෂ්කර අමාරු දවස් ටිකක් මගේ පුතේ. මං දන්නවා මේ හැම නපුරු දවසක්ම ඉක්මනට ගෙවිලා අපිට ඉස්සරහට ලස්සන කාලයක් උදා වෙයි. මේ අමාරු කාලේ අපිව අල්ලන් ඉන්න වචනෙකින් හරි සැනසීමක් දෙන සන්ෆ්ලවර් පුංචි පවුලේ හැමෝටම ගොඩාක් පින්, ගොඩාක් ස්තුතියි. ඔයා දැනුම් තේරුම් තියෙන කාලෙක මේ වීඩියෝ එක බලයි. ඔයාට ලස්සන නමක් තියපු නැන්දලා මාමලා ගැන මම ඔයාට හිමීට අඳුනලා දෙන්නම්. මේ හැමෝම දවසක ඔයාව වඩාගෙන හුරතල් කරන්න, ඔයාගේ හුරතල් හැබෑවෙන් දකින්න අනිවාර්යයෙන්ම දවසක ඒවි. ඔයා තමයි අපි හැමෝගෙම පුංචි හුරතලා. ජීවිතේට මොනතරම් දුක් කරදර ආවත් ඔයාගේ පුංචි හිනාවකට පුළුවන් ඒ හැමදේම මොහොතකින් අමතක කරලා දාන්න. කවුරු හරි මගෙන් ඇහුවොත් ඔයාට ජීවත් වෙන්න බලාපොරොත්තුවක් තියෙනවද කියලා? ඔව්. මට ජීවත් වෙන්න තියෙන එකම බලාපොරොත්තුව මගේ චූටි පුතා. ඔයාගේ ජීවිතේ හැම පැත්තකින්ම මම ලස්සන කරනවා. ලස්සන හදවතකුත් එක්ක. ආදරය, දයාව, කරුණාව පිරුණු බුද්ධිමත් සත්පුරුෂ දරුවෙක් විදියට මඩ යට තියෙන දියමන්තියක් වගේ බබළන ගුණ යහපත් දරුවෙක් විදියට මේ ලෝකේ දිනනවා දකින්නයි අපිට ඕනි. කලබල නෑ මගේ පුතේ. හෙමින් හෙමින් මේ ජීවිතේ ඉගෙන ගනිමු. ඔයා මේ ලෝකෙ දිනනකල් හෙවණැල්ලක් වගේ අපි හැමෝම ඔයා ළඟින් ඉන්නවා. මට නම් හිතෙන්නේ මේ ලෝකේ ඉන්න වාසනාවන්තම පුතා මගේ චූටි පුතා කියලා. අපි ඔයාට හරිම ආදරේ. මගේ සයුල් මැණික, මගේ රත්තරන් පුතාට සුබම සුබ උපන්දිනයක් වේවා. අපි හැමෝම ඔයාට ගොඩක් ආදරේ..